සුබ දවසක්. ඔයාලා හැම දිනකටම සාදරයෙන් පිළිගන්නවා SL අනුසර ඇකඩමි YouTube channel එකට. ඔයාලට ෆොටෝ එඩිටින්, වීඩියෝ එඩිටින් වගේම කම්පියුටර් තාක්ෂණය පිළිබඳ වැදගත් වීඩියෝ සතියේ සෑම සඳුදා සහ සිකුරාදා දිනකම නැරඹීමට subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු දැනින් notification එකක් ළඟටම ගෙන්වා ගන්න. content create කරනවම සමන්ත කුමාර්. අද වීඩියෝ එකකින් අරගෙන ආවේ දුරකථන සමාගමකින් ස්මාර්ට් ජංගම දුරකථනයක් වෙළඳපොළට නිකුත් කරාම ඒක මිලදී ගන්න ඔයාට එම ජංගම දුරකථන නිෂ්පාදිත සමාගමත් එක්ක සමග සම්බන්ධතාවයේ තියෙන ඔයාගේ ෆෝන් එකේ අලුත් වෙන අප්ඩේට් ලබා ගන්න විතරයි. නමුත් ෆෝන් එකක් ලබාගෙන ටික කාලයක් යද්දී ෆෝන් එකේ ස්පීඩ් එක මදි වෙන ගොඩක් අය කරන්නේ නොදන්න ඇප්ලිකේෂන් භාවිතා කරලා දුරකථනය තවත් ස්ලෝ කරගන්න එකයි. අද මම කියලා දෙන්න යන්නේ අමතර ඇප්ලිකේෂන් භාවිතා නොකර ඔයාගේ ෆෝන් එකේ තියෙන සෙටින් එකක් භාවිතා කරලා ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන ලැග් ගතියකින් තොරව ස්පීඩ් කරගන්නත්, ෆෝන් එකේ RAM එක වැඩි කරගන්නත්, ෆෝන් ස්ටෝරේජ් එක ෆ්‍රී කරගන්නත්, රත් වෙන එක ඒ වගේම බැටරි ආය කාලය වැඩි කරගන්නත් අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ සෙටින් එක ඕපන් කරගන්න. සෙටින්ස් එක ඕපන් කරගත්තාට පස්සේ මම මේ පෙන්වන ඔප්ෂන් වලට ඔයාලට යන්න සිද්ධ වෙනවා. නමුත් ෆෝන් වර්ගයෙන් වර්ගයට එකින් එක වෙනස් නිසා ඔයාගේ ෆෝන් එකෙත් මම මේ කියන සෙටින්ස් වෙනස් වෙන්න පුළුවන්. නමුත් බය වෙන්න දෙයක් නැහැ. ඕගොල්ලන්ට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ෆෝන් වර්ග වලට අදාළ සෙටින්ස් අඳුර ගන්න විදිය. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කරන විදිහට ඔයාගේ ෆෝන් එකේ සෙටින්ස් හදා ගන්න. මම මගේ ෆෝන් එකේ සෙටින්ස් යටතේ පහළට යනකොට more setting කියලා තියෙනවා. මම ඒක ක්ලික් කර ගන්නවා. more setting යටතේ ඊළඟට about phone කියලා තියෙනවා. මම ඒකත් ටච් කර ගන්නවා. ඊට පස්සේ එතනින් පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඕගොල්ලන්ගේ ෆෝන් එකේ build number කියලා තියෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මගේ ෆෝන් එකේ නම් තියෙන්නේ software version කියලා. මම ඒක 7 වතාවක් ටච් කර ගන්නවා. ඔයගොල්ලෝ ෆෝන් එකේ build number කියන එක තියෙනවා නම් ඒක 7 වතාවක් ටච් කර ගන්නවා. ඔයාලා 7 වතාවක් ටච් කර ගන්නකොට ඔයාලට පෙන්නයි notification එකකින් ටච් කරන වාර ගන්න. මගේ නම් මම කලින්ම ටච් කරලා තිබ්බ නිසා මගේ මෙහෙම පෙන්නන්නේ නැහැ. ඉතින් ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ ඔයා back වෙන්න settings වලින් ඔයා about phone කියන තැනට යන්න. සමහරක් විට ඔයාගේ ෆෝන් එකේ about phone එහෙම නැත්නම් system my device කියලා තියෙන්න පුළුවන්. ඔයා ඒකේ පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් developer option කියලා එකක් තියෙනවා. ඒක ඔයා click කරගන්න. ඔයා developer option එක touch කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන switch එකක් වගේ එකක් තියෙනවා. ආයේ switch එක on කරගන්න. ඊට පස්සේ ඔයාගෙන් password එකක් ඉල්ලුවොත් ඔයාගේ lock screen එකට දාලා තියෙන password එක එහෙම නැත්නම් pattern එක එතනට ලබා දෙන්න. එතකොට ඔයාලට පුළුවන් developer option එක on කරගන්න. ඔයා මේ developer option එක on කරගත්තට පස්සේ මෙතන විශේෂයෙන්ම කියන්න ඕන වැදගත් කරුණක් තමයි මම මේ කියලා දෙන දේවල් වලට අමතරව ඔයා නොදන්න කිසිම setting එකක් වෙනස් කරන්න යන්න එපා යාළුවනේ. මොකද මෙතනින් තමයි ඔයාගේ ෆෝන් එකේ සම්පූර්ණ පාලනය සිද්ධ වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයා ඊළඟට developer option යටතේ පහළට යන්න. පහළට යනකොට ඔයාට බලා ගන්න පුළුවන් Windows animation scale, transition animation scale, animator during scale එක ළඟ settings තුනක් තියෙනවා. එතන animation scale එක ප්‍රමාණය යටතේ ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන තමයි ඔයාගේ ෆෝන් එකේ animation ක්‍රියාත්මක වෙන ප්‍රමාණය තීරණය කරන්නේ. ඒ කියන්නේ යාළුවනේ ඔයාගේ ෆෝන් එකේ යම් කිසි Windows එකක් එහෙමත් නැත්නම් application එකකට යොමු වෙද්දී ඒ Windows එකිනෙකට මාරු වෙද්දී පවා හැමින් animation එකකට අනුව තමයි මාරු වෙන්නේ. ඉතින් ඔයාලට මේ animation එක 0.5 නැත්නම් off කරලාම දාගත්තොත් ඔයාගේ ෆෝන් එක application වගේම Windows open කරද්දී නැත්නම් close කරද්දී ඉක්මනින්ම ඒ අතර මාරු වීමේ හැකියාව ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆෝන් එකෙත් මේ animation scale තුනම ඔයා off කරලා තියාගන්න. ඊළඟට අපි යමු ඊළඟ setting එකට. ඒක තමයි force 4x MSAA කියන option එක. ඔයාට කරන්න තියෙන්නේ මෙතනදී මෙන්න මෙතන තියෙන මේ switch එක on කරගන්න එක. මේකෙදි වෙන්නේ යාළුවනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන graphic වැඩි කරගන්න වගේම RAM එකත් වැඩි කරගන්න පුළුවන්. මේක මේදී ඔයගොල්ලෝගේ ෆෝන් එකට විවිධ වර්ගයේ app install කරලා තියෙනවා වෙන්න පුළුවන්. නැත්නම් ඔයා ෆෝන් එකේ game play කරනවා වෙන්නත් ඇති. ඉතින් ඔයාට පුළුවන් lag වෙන්නේ නැතුව, හිර වෙන්නේ නැතුව, එහෙමත් නැත්නම් ප්‍රමාදයකින් තොර ඔයාගේ ෆෝන් එකේ වැඩ කටයුතු කරගන්න. ඉතින් අපි ඊළඟ setting එකකට යමු. ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් background process limit කියලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාට කරන් තියෙන්නේ මෙතන මේ no background process කියන එකට ටික එකක් දාගන්න. ඔයාගේ ෆෝන් එකෙත් මෙතනදි වෙන්නේ ඔයා ඉන්ටර්නෙට් යනවා වෙන්න පුළුවන්. නැත්නම් වෙනත් ඇප්ලිකේෂන් භාවිතා කරනවා වෙන්න පුළුවන්. එතෙන්ද ඔයා දන්නේ නැතුව ඔයාගේ ෆෝන් එකේ background එකේ මේ ඇප්ලිකේෂන් run වෙනවා.
ඔයාගත් මේ සෙටින් එක හදාගත්තොත් ෆෝන් එක යම් තාක් දුරට රත් වෙන එක අඩු කරගන්න පුළුවන් වෙනවා වගේම ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින එක අඩු කරගන්නත් පුළුවන්. හරි යාළුවනේ ඊළඟට ඔයාලා ඩෙවලොපර් ඔප්ෂන් කියන එකේ පල්ලෙහාටම යන්න. මේ ආකාරයට පල්ලෙහාට එනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි post GPU rendering කියලා එකක් තියෙනවා. ඔයා ඒක ස්විච් එක දාලා on කරගන්න. මෙතෙන්ද වෙන්නේ යාළුවනේ ඔයගොල්ලන්ගේ hardware එකේ තියෙන GPU එක භාවිතා කරලා rendering 2D වලට rendering කරන එකයි. ආයි ස්විච් එක on කරලා තියාගන්න. ඊළඟ setting එකට අපි යමු. මෙතෙන්ද ඔයා පල්ලෙහාටම යනවා. ඔයාලට පල්ලෙහාටම යනකොට බලා ගන්න පුළුවන් show notification channel warning කියලා එකක් තියෙනවා. ඒකත් switch එක දාලා on කරගන්න. මෙතෙන්දී ඔයාගේ phone එකට අදාළ නොමැති application එකක් ක්‍රියාත්මක වෙන්න આવොත් ඔයාගේ phone එකේ notification නම් මාර්ගයෙන් අදාළ warning message එකක් එනවා. ඊළඟට යාළුවනේ post allow apps on external කියලා එකක් ඔයාගේ phone එකේ තියෙනවා. ඒකට යාළුවේ tick එක දාලා on කරගන්න. මෙතනදී වෙන්නේ යාළුවනේ ඔයාගේ phone එකේ SD card එකක් එහෙම නැත්නම් අමතර memory card එකක් තියෙනවා නම් ඒකට වාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන ඇප්ලිකේෂන් ඔක්කොම ඉන්ස්ටෝල් වෙන්නේ ඒ අදාළ මෙමරි කාඩ් එකටයි. මෙතනදී වාගේ ෆෝන් එකේ මෙමරිය එහෙම නැත්නම් ස්ටෝරේජ් එක ප්‍රී අප් කරගන්න පුළුවන් ඔයාලට. එතකොට ඔයා දැනටමත් දන්නවා ෆෝන් එකේ ස්ටෝරේජ් එක වැඩි වෙනකොට ෆෝන් එකේ ස්පීඩ් එකත් වැඩි වෙනවා කියලා. ඉතින් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ නැරඹීමට අප සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම තියාගන්න. මම වීඩියෝ එකක් දාපු සැනින් ළඟටම ගෙන්වා ගන්න. ඒ වගේම අදහස් බෙදා ගැනීමට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. හැමෝටම සුබ දවසක්. නැවතත් හමු වෙමු.